ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ පොල් වලින් හදන රසම රස කෑමක්. හරිම ඉක්මනට හදන්න පුළුවන් මේක. පොල් දෝසෙ කන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම හදලා බලන්න ඕන කෑමක්. පොල් දෝසෙ තරම්ම ඝනකමට නැහැ. ඒ වුණාට වෙනස්ම රසයක්, වෙනස්ම ස්වභාවයක් තියෙනවා. ප්‍රධාන අමුද්‍රව්‍ය තුනෙන් ඔයාලට මේක හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම description box එකේ තියෙනවා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා කිරි කෝප්පයක්. ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි වලට ගන්න පුළුවන්. මිලිලීටර් වලින් නම් 250ක්. ඒකටම මම එකතු කරනවා කොළ පාට ෆුඩ් කලරින්. ෆුඩ් කලරින් දාන්න කැමති නැත්නම් සුදු පාටටම හදා ගන්න පුළුවන්. ඊළඟට ලොකු පෑන් එකක් ලිපේ තියලා මම එකතු කරනවා බටර් හෝ මාගරින් මේස හැන්දක්. බටර් ටික හොඳට දිය වෙනකොට මම එකතු කරනවා Dessicated Coconut කෝප්ප දෙකක්. මේ වෙනුවට ඔයාලට සාමාන්‍ය පොල් ගන්නත් පුළුවන්. දැන් අඩු ගින්දරේ පාට වෙනස් වෙන්නේ නැති වෙන්න විනාඩියක් දෙකක් මේ ටික හොඳට රෝස්ට් කරගන්න. මේ වගේ සුවඳ එන්න හොඳට රෝස්ට් වුණාට පස්සේ මම එකතු කරනවා කිරි ටික. දැන් පොල් ටිකට කිරි ටික හොඳට උරා ගන්න තුරු මෙන්න මේ වගේ හොඳට කවලම් කරන්න. මෙන්න මේ වගේ කිරි ටික හොඳට හිඳෙන්න ඕන. කිරි ටික මේ වගේ හිඳුනට පස්සේ මම එකතු කරනවා සීනි කෝප්පයක්. ග්‍රෑම් වලින් නම් 200ක්. දැන් ටිකක් වෙලා යනකොට ඔයාලට පේනවා මේ මිශ්‍රණය හොඳටම දියාරු වෙනවා. මම දැන් ඊළඟට එකතු කරනවා ඉන්සාල් කුඩු තේ හැඳි කාලක්, ලුණු පින්ච් එකක්, දැන් මේ ටික ඔක්කොම හොඳට හැඳි ගාලා හිඳෙන්න දෙන්න. ඔන්න දැන් වතුර ගතිය හොඳට හිඳිලා තියෙන්නේ. දැන් ඝන වේගෙන එනවා. දැන් ඔයාලා හරි පදමෙදි ගන්නේ නැතිව කලින් අරගෙන ඇලෙන ගතියට තියෙනවා නම් ආයෙත් ලිපේ චුට්ටක් තියලා ඔයාලට පුළුවන් චුට්ටක් ඝන කරලා ගන්න. එහෙම නැතුව ඔයාලා වැඩිපුර ලිපේ තියලා වියලි වුණොත් වතුර චුට්ටක් දාලා ආයෙත් අපිට පුළුවන් හරි පදමට හදලා ගන්න. මෙන්න මේ වගේ පෑන් එකේ ඇලෙන්නේ නැතිව බෝලයක් වගේ කැරකිලා එන පදමෙදි අපිට පුළුවන් ලිප ඔෆ් කරන්න. මේ මිශ්‍රණය දැන් චුට්ටක් නිවෙන්න තියන්න. බාගෙට වගේ නෙවුනට පස්සේ අපිට පුළුවන් බෝල හදා ගන්න. අත් දෙකේ තෙල් තවරලා මෙන්න මේ විදිහට බෝල ටික හදා ගන්න. ඊළඟට මම Dessicated Coconut වල මේ වගේ දවට ගන්නවා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සනට තියෙනවා. නිවෙනකොට මේ ටික චුට්ටක් හයිය වෙනවා. මේවා ගොඩාක්ම හයියට දෝසි වගේම නැහැ. ඒ වුණාට ගොඩාක්ම රසයි, වෙනස් ස්වභාවයක් තියෙන්නේ. ඉන්දියාවේදී කොකනට් ලඩ්ඩු කියන්නේ මේවට. ඉතින් හරිම රසවත් රෙසිපි එකක්. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා කැමති වේවි. ඉතින් ඔයාලට Dessicated Coconut හොයාගන්න නැත්නම් පොල් ටිකක් අරගෙන කබලේ බැදලා චුට්ටක් වියලි විදිහට ගන්න පුළුවන්. පාට වෙනස් වෙන්නේ නැති වෙන්න හදලා ගන්න. හරිම ලේසියෙන් හරිම ඉක්මනට Dessicated Coconut වලට ගෙදරදීම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.